අයිබෝවන් කොහොමද ඉතින් ඔයාලට ඔන්න අද වීඩියෝ එකෙන් මම කතා කරන්න හිතුවා විටමින් A ගැන. ඉතින් ඔයාලා බලන්න විටමින් A අපි සාමාන්‍ය හැම දෙනෙක්ම දන්න දෙයක් නේ. විටමින් A කොහොමද අපේ ස්කින් එකට බලපාන්නේ, කොණ්ඩෙට බලපාන්නේ. විශේෂයෙන්ම අද ඒ ගැන අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. විටමින් A ගැන හිතපු ගමන් ඔයගොල්ලන්ගේ මනසට එන්නේ විටමින් A අඩංගු ආහාර වර්ග එළවලු පළතුරු ಜಾති මොනවාද කියලා නේද? ඒ කියන්නේ අපි දැන් ඉස්කෝලේ ඉගෙන ගත්ත එක පාඩම විටමින් A කිව්වම අපේ මනසෙම වෙන්නේ විටමින් A අඩංගු ආහාර මොනවාද? කිව්ව ගමන් අපිට වෙන්නේ කැරට්, ඒ වගේම වට්ටක්ක, කහ පැහැට උරු එළවලු පළතුරු, ඇප්‍රිකොට් වගේ ඒ වගේ දේවල් විශේෂයෙන්ම ආහාර තව ගත්තොත් කහමදේ වගේ දේවල් ඒ වගේ දේවල් වල ගොඩක් විටමින් A අන්තර්ගත වෙලා තියෙනවා. විශේෂයෙන්ම කැරට් වල බීටා කැරොටින් විටමින් A අඩංගු වෙලා තියෙනවා. ඉතින් මේ කහ පැහැයට හුරු එළවලු පළතුරු විශේෂයෙන්ම අපේ ස්කින් එකට ගොඩාක් හොඳ මෙහෙයක් ඉෂ්ට කරනවා. මේ ස්කින් එක ගොඩාක් ග්ලෝ කරන්න, පැහැපත් කරන්න. විශේෂයෙන්ම ඔයා කැමති ගෝල්ඩන් ග්ලෝ කලර් එකකට නම් එයාගේ ස්කින් එක කහ පැහැයට හුරු ලස්සන ගෝල්ඩන් කලර් එකක් ගන්න කැමති කෙනෙක් නම් ඔයා මේ විටමින් A වැඩිපුර පාවිච්චි කරන්න. විටමින් A අඩංගු ආහාර, විටමින් A අඩංගු පානයන් බොනවා නම් ඔයාගේ ස්කින් එක ගොඩක් අර ගෝල්ඩන් ග්ලෝ කලර් එකක්, ඒ කියන්නේ ගෝල්ඩන් ස්කින් එකක්, කහ පැහැයට හුරු රත්තරන් පාට ස්කින් එකක් ඔයාට ලබා ගන්න පුළුවන්. කැරට් බීම එක බොනකොට එතකොට කැරට් වැඩිපුර ආහාරයට එකතු කරගත්තාම වට්ටක්ක වගේ දේවල් එකතු කරගත්තම බිත්තර කහමදේ ඒ වගේම ස්වීට් පොටේටෝ එක කහ බතල එක වගේ ආහාර වලට එකතු කරගන්න ඕන. ඔයාගේ දෛනික ආහාර වේලට නිතරම වගේ එකතු කරගන්න ඕන. ඔයාට මේ කියන ප්‍රතිලාභය ලබා ගන්න පුළුවන්. ඔයාගේ ස්කින් එක ගොඩක් ලස්සන කරගන්න පුළුවන්. හරි. ඉතින් දෙවෙනි එක ගත්තොත් දෙවෙනි ප්‍රතිලාභය මොනවද කියලා බලුවොත් ස්කින් එකට ලැබෙන මේ UV ප්‍රොටෙක්ෂන් එකක් ලැබෙනවා මේ විටමින් A වලින්. ඒ කියන්නේ හොඳ සන්ස්ක්‍රීන් එකක් කිව්වොත් හරිය විටමින් A. දැන් අපි එළියට යනකොට අපි දන්නවා ගොඩක් වෙලාවට මේ ඉරු එළියට නිරාවරණ වුණාම අපේ ස්කින් එක ගොඩක් ඩැමේජ් වෙනවා. කළු ලප ඇති වෙනවා. ඒ වගේම වයසට යන වේගය වැඩි වෙනවා, තව ඩබල් වෙලා වෙනවා. ඒ වගේම ඩාර්ක් ස්පොට්ස් ඇති වෙනවා, පිග්මන්ටේෂන් තව වැඩි වෙනවා. ඒ වගේ දේවල් වෙනවා. ඉතින් මේ තත්ත්වෙන් ගොඩක් මගහැරව ගන්නවා පුළුවන් විටමින් A. ඒ කියන්නේ රෙටිනෝල් වගේ දේවල් පාවිච්චි කරනවා. හරි. ඉතින් ওই වගේ දේවල් තමයි තියෙන්නේ. ඒ වගේම ස්කින් එකේ හොඳ හෙල්දි ස්කින් එකක් ලබා ගන්න, හොඳ සෞඛ්‍ය කියන්නේ බැලුව බැලමට අපිට පේනවා ස්කින් එක මේ හොඳ හෙල්දි ස්කින් එකක්ද කියලා. ස්කින් එකේ හොඳ තරුණ පෙනුම පෙනීමට ගන්නවා මේ විශේෂයෙන් මේ හොඳට විටමින් A ලැබෙන සමක් නම් අපිට ඒක බලන්න පුළුවන්. හොඳ ලස්සන දිලිසෙන පැහැපත් සමක් තියෙනවා. ඒක බැලුවහම තේරෙනවා. ඉතින් මේ හරියම වැදගත් විටමින් එකක් තමයි විටමින් A. ගොඩක් අය ගැන කතා කරන්නේ නැහැ. ගොඩක් අය කතා කරන්නේ විටමින් වර්ග ගැන, ස්කින් එක ගැන කතා කරලා විටමින් E and C විතරයි. ඒ වුණාට විටමින් A කියන්නේ ගොඩාක් හොඳ විටමින් එකක් විශේෂයෙන්ම ස්කින් එකට. ඒ වගේම කොණ්ඩේ ගැන කතා කරනවා. කොණ්ඩේ අර තනින් තන යන ගතිය, ඒ වගේම කොණ්ඩේ වර්ධනයට අවශ්‍ය විටමින් එකක් තමයි මේ විටමින් A කියන්නේ. ඉතින් මේ ඔයාලට විටමින් A ඔයිල් එක ඔයාලට ඔය හොඳට මසාජ් කරන්න පුළුවන්. ඔයාගේ සාමාන්‍ය ඔයිල් එකට එකතු කරලා හරි විශේෂයෙන් ඔයාලට පුළුවන් විටමින් A අඩංගු ඔයිල් එකක් හදාගන්න ගෙදර DIY. කැරට් ඔයිල් එක කියන්නේ අන්න ඒ වගේ ඔයිල් එකක් තමයි. ඔයගලන්ට හොඳ මතක ඇතිනම් මම ඔයගලන්ට කියලා දීලා තියෙනවා ගෝල්ඩන් ඔයිල් එක හදන හැටි. ගෝල්ඩන් ඔයිල් එකේ මේන් ඉන්ග්‍රීඩියන්ට් එකක් වෙන්නේ කැරට්. කැරට් වගේම කහ වලත් විටමින් A අඩංගු වෙලා තියෙනවා. ඒ වගේම විටමින් A වැඩිපුර අන්තර්ගත වෙලා තියෙන කැරට් වලින් තමයි ඔයිල් එක හදන්නේ. ස්කින් එක කහ පැහැ වෙනවා. ඒ වගේම ඒ ඔයිල් එක අපිට පුළුවන් පාවිච්චි කරන්න කහ නැතුව දාලා නිකන් අපිට කැරට් විතරක් යූස් කරලා ඔයිල් එක හිඳලා ගන්න පුළුවන්. ඒක
කොණ්ඩේට ගන්න පුළුවන්. කොණ්ඩේ හොඳ ෂයිනි එකක් ඇති වෙනවා. කොණ්ඩේ වර්ධනය කරනවා, දිලිසෙනවා. ඉතින් මේ විටමින් A කියලාම නෙමෙයි ගොඩක් දේවල් එන්නේ. විටමින් A retinol විදිහට තමයි හඳුන්වන්නේ. retinol cream, retinol moisturizer, retinol serum, retinol plus තව දේවල් එකතු කරලා එහෙම එන දේවල් තියෙනවා. serum වර්ග විශේෂයෙන් retinol oils ඒ වගේ දේවල් අද වෙළඳ පොලේ තියෙනවා. ඉතින් හොඳ බ්‍රෑන්ඩ් එකක් යටතේ මේ දේවල් ලබා ගන්න. විශේෂයෙන් retinol ක්‍රීම් එක retinol serum එක වගේ ගොඩක් හොඳයි. මේ ඒජින් එක වයසට යන්නේම අඩු කරගන්න ඇන්ටි ඒජින් ප්‍රොපර්ටි එකක් තමයි විටමින් A කියලා කියන්නේ. විටමින් C වගේම ගොඩක් හොඳ පවර්ෆුල් ඇන්ටිඔක්සිඩන්ට් එකක්. ඉතින් ඒකේ අපිට ලබා ගන්න පුළුවන් ඔය හොඳ බ්‍රෑන්ඩ්ස් ගැන මම එකක් දෙකක් මතක් කරොත් La Roche-Posay හොඳයි. La Roche-Posay වගේ දේවල් ගොඩක් හොඳ බ්‍රෑන්ඩ්ස් උනාට ගොඩක් අයට ඒක ගන්න අමාරුයි. මිල අධික හින්දා ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා ලබා ගන්න. මේ බ්‍රෑන්ඩ් එක රෙකමන්ඩ් කරන්නේ හොඳ හින්දා. ඉතින් හොඳ බ්‍රෑන්ඩ් ගුණාත්මක බව ඉහළයි බ්‍රෑන්ඩ් එකේ හොඳ වෙන තරමට. ඉතින් ඒ වගේම ද ordinary brand එකේ තියෙනවා retinol plus 2% retinol plus තව දේවල් එකතු කරලා ඉතින් ඒ වගේ එහෙම ලබා ගන්න පුළුවන්. ඉතින් මේක daily use කරන්න පුළුවන් retinol එක. ඉතින් ඒකින් ඔයගොල්ලන්ට ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් සාමාන්‍ය මාසයක් විතර පාවිච්චි කරගෙන යනකොට. ඉතින් සීරම් එක තමයි ගොඩක් හොඳ. මොකද ඒක ඇබ්සෝබ් වෙනවා වැඩි ඉක්මනට ඒක ඇබ්සෝබ් වෙලා හොඳට උරාගෙන මේක ක්‍රියාකාරීත්වය වෙන වැඩි සාමාන්‍ය සීරම් එකක් එහෙමනේ. ඉතින් ඒ විදිහට ලබා ගන්න ඔයගලන්ට පහසු විදිහට බ්‍රෑන්ඩ් එකක් තෝරාගෙන ලබා ගන්න. ඉතින් retinol මම කියන්නේ කඩෙන් මිලදී ගන්නම අවශ්‍යමත් නැහැ. ඔයගලන්ට DIY විදිහට හදා ගන්න පුළුවන් retinol විදිහට. මම අර කිව්වා වගේ carrot oil එක pumpkin oil එක වට්ටක්ක වලින් හදන oil එක හදා ගන්න පුළුවන්. මම සාමාන්‍ය එක oil එකක් වගේ ඔයගොල්ලන්ට හදන්න කියලා දුන්නොත් එතනින් එහා ඔයගොල්ලන්ට develop කරගන්න පුළුවන් විදිහට තමයි හැමදේම කියලා දෙන්නේ. golden oil එකෙත් මේ retinol අඩංගු වෙලා තිනවා. ඉතින් ගොඩක් අඩංගු වෙලා තිනවා. ඒ හින්දා තමයි ඒක ගන්නකොට skin එක yellow පැහැයට එන්නේ. දැන් මේක වැඩිපුර පාවිච්චි කරනාගේ skin එක අර ගොඩක් කහ පැහැයයි. කලර් එක කහ orange වගේ පරාසයකට යනවා. කහ පැහැය තැඹිලි පැහැයට වගේ. ඉතින් ඕනට වැඩි ගන්න හොඳ නැහැ ඕනම දෙයක්. ඉතින් සාමාන්‍යයෙන් ඔයගලන්ට පුළුවන් කැරට් ජූස් එකක් සති දෙපාරක් වගේ බොන්න, කැරට් සලාදයක් කන්න, මේවා අමුවෙන් ගන්න තරමට තමයි අපිට ඒව හොඳට අපේ ඇඟට ඇබ්සෝබ් වෙන්නේ. ඉතින් ඇප්‍රිකොට් වගේ පළතුරු වල ගොඩක් තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් උදේ කෑමට කහ පාට බතල එක එකතු කරගන්න. ඉතින් මේ වගේ දේවල් කියන බිත්තර කහ මදේ ගොඩක් අඩංගු වෙලා තියෙන විටමින් A. විශේෂයෙන්ම විටමින් A කියන්නේ හොඳට ඇස් පෙනීම වර්ධනය කරන විටමින් එකක් අපි දන්නවනේ. ඇස් වල පෙනීම අඩු වෙනවා විටමින් A අඩු වුණාම. ඉතින් ඇස් වල නිරෝගීභාවය, ඇස් වල ලස්සන, ඇස් වල දීප්තිය, ඒ වගේ දේවල් රඳා පවත්වා ගන්නත් මේ විටමින් A ඉවහල් වෙනවා. ඉතින් මං කිව්වේ දැන් ගොඩක් අය මේ දවස්වල අහන දෙයක් තමයි ගොඩක් අය පාවිච්චි කරන දෙයක් retinol අඩංගු cream, serum, oils වර්ග. ඉතින් මේ දැනුවත් කිරීම ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහින් යන්න. Bye.